එතන පොඩි අවලක් තියෙනවා තේරෙනවද බලන්න මේ අපි පොලිය හොයලා තියෙන ඔක්කොම එක විදිහට දැන් ඊළඟට අපි පොලිය අපි වෙනම ගන්න මේ කෙරුවොත් එහෙම 100ට 30 ගන්නද 100ට 20 ගන්න අවුරුද්දක පොලිය හැදුවොත් දැන් පොඩි ප්‍රශ්නයක් එනවනේ මාස ගානක් ගන්නවා නැති අවුරුදු ගානක් පොලිය වෙනකොට අය සමානයි p e r ගෙවීම 100 නේ එතකොට මෙතන අපි මාස ගාන ගන්නෑ හැබැයි පොඩි අවුලක් තියෙනවා මේ 100ට 20 අවුරුද්ද අවුරුද්දට මෙතෙන්ද නාමන අවුරුදු ගන්න හරිද එතකොට අපිට පුළුවන් මෙන්න මේ කාලය මාස 100 වලට පොලිය ගෙවීම කියලා ගන්න මාස ගාන x කියලා හිතුවොත් ඒක 12 ක ගන්න තෝරන ඒ මේක අවුරුද්දට විදියනේ මේක අවුරුදු වලින් දෙන්නවා අපි දන්නේ කීයද මාස කීයක් කියලා විතරක් අපිට මාස 10ක් හරි කීයක් හරි කියලා එතකොට ඒකට පොලිය හදුවම පොලියෙන් මාස x කියලා හිතනවා මාස 8ක් නම් මෙතෙන්ට 8 දානවා මාස 10ක් නම් මෙතෙන්ට 10 දානවා හරිද එතකොට මාස ගාන ගන්නේ තියෙන මාස ගාන හොයන්නේ යන්නේ නැහැ මේකෙන් හොයන්න බෑ හැබැයි මේ පොලිය අපි තව විදිහම හොයලා තියෙනවා අලින් හෙමනේ පොලිය කොහොමද පොලිය අඩු කරලා එතකොට ඉන්නේ 10500යි එතකොට මේ දෙක සමාන වෙන්නේ නැහැ මේ තියෙන්නේ 100 20 ගානේ පොලිය ලැබුවම ගුවන් හොයන එක අර 60 10 නමුත් මේ මනුස්සය කියනවා පොලිය ගන්නද 10500ක් එහෙනම් මේ උත්තරේ සමාන වෙන්නේ නැහැ ඒකයි ඒ දෙක සමාන කරලා එක්ස් ගන්න මෙතෙන් x වැඩිම 12 ගන්න නමුත් ඒක කියන්නේ මොකද මේ 100 20 අවුරුද්දට එතන මේකත් අවුරුදු වලින් කියනවා අවුරුදු වලින් කියන්නේ නැහැ මාස අපිට මාස ගන්න මේකෙන් තමයි මාස x කියලා බලහත්කාරයෙන් අවුරුදු ගන්න. හරි. දැන් ඒක සමාන කරන්න. එතකොට තමයි මාසේ මාස ගන්න එන්නේ. වාරික ගන්න. වාරික කියන්නේ කී සැරයක් ගෙවන්නවා. මාස ගන්න මාසෙ මාසෙ ගෙවන්නේ වාරිකේනේ. හරි. එතකොට අපි ඒක බලමු. මම මේක ලියන්නම්. 60000ට අවුරුදු මාස x අවුරුදු කරා 100ට 20යි ඔන්න පොලිය. ඒක සමානයි කලින් දවස් 10500. That's the collection. Dollar sarak pahai bindwai. Atau kena. Kogol ini dia wali karan itu wali karat aulat nih. Ek samaanai. Ini bisa. මාස x වලට පොලිය
මාස එක්සවලට කොයිද මාස අවුරුදු කරන්නේ 12 බෙදන්නත් ඕනේ බිංදු දෙකට බිංදු දෙක කැපුවා 12 5යි බිංදුවයි 12 5 10යි 17 තමයි බිංදු ද බලමුටි මොකද ඇවිල්ලාද මේ තමයි එතකොට මාසික වාරික ගන්න මේක ඉන්නවනේ 10.5 නෙමෙයි 10 හරි 12 ගානක් වගේ ඉන්නවනේ මේක මොකද කියලා මම ආය බලන්න හදලා එක්කම් පුළුවන් කියලා හදන්න 10.5 දැන් මේ කියන්නේ මාස ගානනේ එතකොට අපි ගෙවන්න ඕන අර ගෙවන් ඉදිරියට 60000 නේ 60000 ගෙවන්න ඕන මෙච්චර මාස වල එතකොට 60000 මෙතන ගෙවනවා එනවා මාසික වාරික වටනක් හන්ද 60000 ගෙවන්න ඕනේ මෙතන එන්නේ මෙන්න මේ උත්තරේ. ඒක මේ 10.5 එකක් ගන්නකොට බලන්න මොකද වරද්දලා විතර ගන්න. ඔබට මම බලනවා ඔබලන්ට කඩමු බලන්නේ. කියනනම් මට වැරද්ද. ඉතන පොඩ්ඩක් ඉන්නවා අපි වැරද්දුවා දුකනේ ඒත් නෑ. 75000 නේ. ඇත්ත දාහන්නේ මොකද කියන්නේ මුලික ගේම පසු ගේම ටික ඉතිරෙන මොන්දලනේ 70500 හරි 70500 මාර 70 ඉතිරෙච්ච 70000 අනුකරන්ට කොල්ලියෙන 10500 හරි ඉතකේ ඉලක්කම වලදී ගන්න බලමු මේ කොටසලු මම බල කියන්නේ ප්‍රමිත නිර්මාණ දැන් ඒක ටික අමුතු ගන්න සාමාන්‍ය සම්මත විදිහට නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ හරිනේ හරි පොඩක් වැඩි දෙනා විතර ආකාරයක් කෙකල් බලමු වජිරගේ නිවසේ වාර්ෂික තක්සේ වටිනාකම 40500 කි නිවස සඳහා කාර්තුවකට අය කරන වරිපණම් බද්ද 13500 කි නිවස සඳහා වාර්ෂිකට දෙවි වරිපණම් බද්ද කීයද වාර්ෂිකට දෙවි බද්ද එතකොට කාර්තුවක් කියන්නේ අවුරුද්දෙන් 4 පංගුවක් නේ කාර්තුව කියන්නේ අවුරුද්දෙන් 4 පංගුවක් එතකොට කාර්තුවකට කියන්නේ අවුරුද්දම 4කට දෙවහම මේ එක කාර්තුව. ඒකට ගෙවන්නම් 1350. ඒකට අවුරුද්ද ගන්න 4 වැඩි කරලා. 4.2යි 4.5යි 4.12යි 4යි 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 5. 1400. මේක වරිපණම් බදු ප්‍රතිශතය. එතකොට මේ 5400 ගෙවුවේ ඊයකටද 45000කට මෙච්චර නම් සීන බලන්න 45000කට 5400 නම් සීන සීන පාවයක දෙවිල සත්‍ය මං දැන් මේක 9 හැදෙනවා නේද සමහරක් 5යි සමහරක් 6යි පස්සරක් 12යි ඊළඟ එකක් තියෙන්නේ අර සාමාන්‍ය ක්‍රමය. කුලී කිනීම සාමාන්‍ය ක්‍රමය. මිනිහෙක් රුපියල් 40000ක් වටන රූපාය නියන්ත්‍රය මිලදී ගැනීමේදී 10000ක් මුලින් ගෙවයි ඉතිරිවන ඉතිරිය හීනවන ශේෂය ප්‍රමයට 112 වාර්ෂික පොලියප්පේ මාස 8කින් සමාන මාසික වලින් ගෙවා නිම කිරීමට පොරොන්දු වේ. අතන හීනවන ශේෂය කතාන්දරයක් නැහැ ඒක. හරි. එතකොට මේකේ සීයේ මතකද හීනවන ශේෂයට මුළු පොලිය හොයන්න කොහොමද කියලා? එන්නේ මාසික වාරිකයක් කියන්නේ ගෙවන්න ඕනේ ගෙවීමට ඉතිරි වෙන මුදලයි ධන පොලියයි බෙදන්න ඕනේ මාස ගන්න.
කියන්නේ අපි ඉස්සෙල්ලා පොඩසක් ගෙවනවානේ ඉතිර වෙන tikai එකට ගෙවන්න පොලිය එකතු කරලා ඒක මාස ගානක් දෙනවා මාසික වාරි කියනවා ඒක තමයි ඉල්ලන්නේ ඒ නිසා දැන් ඉතිර වෙන මුදලක් ගන්න පුළුවන් මොකද පොලිය තමයි දැන් හොයා ගන්න මාස ගාන තියෙන 60යි පොලිය වලින් සූත්‍රයක් තියෙන මතකද පොලිය වලින් කඩ පොලිය වලින් මතකයි නේද මෙතන කියන්නෝනේ මාස මාසික ණය මුදලේ මාසික වාරිකය ණය මුදලේ මාසික වාරිකය වැඩි කරනවා මාස ඒකක වලින් වැඩි කරනවා මාසික පොලිය අනුපාතය දීම සීමා. ඒක තමයි පොඩි එකක්. අතට ගන්න නැහැ. ණය මුදලේ මාසිකව දැන් මේ අපි හොයන්නේ නැහැ. දැන් ඉස්සෙල්ලා අමුතු ප්‍රශ්නකුත් අහලා නැහැ ඒගොල්ලෝ. දැන් අපිට ඕනේ මෙන්න මේක හොයන්න ඕනේ. ගේම ඉතුරු මුදල හොයාගන්න ඉස්සෙල්ලා. ඒක හොයලා ගන්න. ඊළඟට මාසයේ ඒකකයට මාස ඒකක දාන්න ඕනේ. ණය මුදලේ මාසික වාරිකයක් ඕනේ. මාසික පොලිය අනුපාතයේ දීලා තියෙන අවුරුද්දකින් 12න් බෙදා ගත්තාම හරි. අවුරුද්දෙන් දීලා තියෙන්නේ මේක ඔක්කොම මාස වලින් එන්නේ. මට වෙන්නේ දිනවල ශේෂයට. මාසික. හරි. එතකොට දැන් ඉස්සලාම හොයනවා මේක. ගෙවීම ඉතුරු වෙන මුදල් යා. ඒක ලියන්න වෙනවා. ගෙවීමට ඉතුරු වෙන මුදල් කීයද ගෙවන්නේ? 40,000න් 10,000ක් ගෙවනවා. 40,000න් 10,000 ගෙවනවා එතකොට 30,000. ඉතුරු වෙන්නේ 30,000. ඒක ගෙවන්න ඕන කීයදින්ද 60. එතකොට එනවා මෙන්න මේක. ණය මුදලේ මාසික වාරිකය. ඒ කියන්නේ ණය මුදල ගෙවන්න ඕන මාස 60කින් එතකොට 1 මාසෙකට ගෙවන්න ඕන මුදල එනවා. ණය මුදලේ මාසික වාරිකය. ණය මුදලේ මාසික වාරිකය. ඉස්දා බෙදෙනවා 60. එතකොට එන බිඳුව ගැන 500. ඔන්න දැන් මෙන්න මේක හරියට. මේ සූත්‍රය දිහා බලාගෙන හදුවම හරි. මේ සූත්‍රය පාරි කර ගන්නවනේ. අතිපොතේ තියෙනවා. ඉස්කෙලෙත් අපි හදලා තියෙ ඉස්කෝලෙත් හදලා තියෙ. කටපාඩම් කර ගන්නවනේ. හරි. ඊනවන ශේෂයට පොඩිම වෙන මේ සූත්‍රය. හරිනේ? එතකොට මේක දැන් හරිනේ? ඒක හරි. ඊළඟට මේක මාස ඒක ගන්න. මාස ඒක ගන්න ඉස්සරහ තියෙනවා මාස ඒක ගන්න එම් බෙදීම දෙක එම් ධන එක. මාස ඒකක එම් බෙදීම දෙක එම් ධන එක. ඒ කියන්නේ මාස 60. 60 බෙදීම දෙක 60 ධන එක. 60 බෙදීම දෙක 30යි. 30 වැඩි කරලා 1. එතකොට එනවා බිඳුවයි 1830. මාසයකට 1830. මේකත් හරියයි. මාසික පොලිය අනුපාතිකයේ බෙදීම 100. හරි. දැන් මම දැන් ඔක්කොම හරි. මාසික පොලිය අනුපාතිකයේ කියනවනේ 112 කියලා අවුරුද්දට ඒක. අවුරුද්දට 100 ගන්නවා මාසයකට 100ට. අවුරුද්දට 112 මාසයකට 101. તો මෙතන දානවා 1. එතන 12 දැම්මත් ආයෙ 12න් එකක් ගන්නවා 12න් බෙදෙනවා කිය. එහෙම ඕනේ නැහැ දැන් මෙතන 100ට 12න් දීලා තියෙන අවුරුද්දට. අවුරුද්දට 100ට 12 කියන්නේ අවුරුද්දට මාස 12ක් තියෙනවනේ. මේක 12න් බෙදුවම 100ට 1යි. මාසෙට 100ට 1යි පොලිය. හරි. දැන් මේ සූත්‍රය කියලා ආනිශ කරන්න. ඒක නිසා මුල් පොලිය. ඒක ලියන්න අමතක වෙයි. ණය මුදලේ මාසික වාරිකය මෙතින් 500යි. මාසයකට 1380යි 1830යි ණය මුදලේ මාසික වාරිකය දැන් මොකද මාසික පොලිය අනුපාතය බිඳු දෙකට බිඳු දෙක කපන්න පහෙන් හරි අස්සර බිඳුවයි අස්සර තුන 15යි අස්සර 8 41යි 41යි අස්සර 5 9යි
ඔන්න 9150 කුලිය දෙවන්න. මීන වංශයේ එන්නේ දෙවන කොට අඹිනවන. ඊට පස්සේ මාසික වාර කරගන්න ඔච්චර කුලිය දෙවන්න ඕනේ. අපිට ගිහන් ඉතුරු වුණා 30000ක්. ඒ දෙවන් ඉතුරු වෙච්ච 30000යි මේ කුලිය එකතු කරලා හැකෙන්න මාසික වාර. මාසික වාරයේ නායක දාතු නායක දෙවන ඉතිරිච්ච 30000යි ඒකට පොලිය හැදුවා මිනිනෝ විශේෂයට 9250ක් ආවා ඒ 9000 ගන්න තියෙන අවුරුදු අවුරු මාස 60ක් නේ අවුරුදු 5ක් නේවන තෝරිය වැඩි වෙන පොලිය නේද මාස 60යි කියන්නේ අවුරුදු 5 9250 ඒ දන්නවම හැටි තිබුණ තුන 21ට 6 වරක් 5 30යි 9 දෙන්නේ නැහැ නේ අරින් දෙන්නේ නැහැ තුනේ තුනෙන් දෙනවා 9යි 10යි කියන 13යි 10යි ඇත්තයි අරින් දෙන්නේ නැහැ නේ 6 වරක් 30යි ඉතුරු වෙනවා අර අරපයි දිස්සයි දුන්න 20කට 6ව. මේ හරි දෙන්නේ නැන්නේ දෙන්නේ නැන්නේ. තුනේ දෙන්නේ. තුමර 2යි. තුමර 1යි 3යි 0යි 5යි. 1305යි. 1 දෙකෙන් ගන්න. 600 1යි 75. කොළඹ ගන්න ඒක නම් හදාගන්න බැ කොහොමද ඒකට ලා මම හිතලා නේද දැන් රූපය ඇඟල තියෙන එක බලන්න පොඩ්ඩක් පස්සේ යනවා කොහොමද හදන්නේ අවුල් ලෝකේ පුළුවන් දෝ කොහොමද නමාව ඉන්නේ ඇඳගන්න බලන්න එහෙම ඔතන හදන්න බැහැ කොහොමද මෙහෙම රවුම් දෙක ඇඳලා අනිත් රවුම් ඇඳලා තියෙන්නේ අර මෙතන ඉන්න කොට මේක ගණිත ප්‍රදර්ශන ගණිත කියන කොහොමද කියන්නේ නේද ගණිත ප්‍රදර්ශන කුතිය මේක විද්‍යාව ප්‍රදර්ශන කුතිය මේක භාෂා ඒක මෙන්න මෙතන දීලා තියෙනවා 25 මෙතන දීලා තියෙනවා 75 මේකට දාලා තියෙනවා කේ languages make up the science is make up a mess in ekena wage dunne man ahala naha nima prashne kalanne bada hari den meeka kiyala adu nada gattada hari meka nam kohoma kiyadanna arawa nam ithin enawada nadda kiyala sure naha oy aawa hari enne ida thiyena meka meka nam wage pura e warga deken meka බලන්න දැන් 2017 අවුරුද්දේ ආවා 2017 ආයෙනේ 2016 ආවා 17 ආවා කුලි කිරීම 18 නේ 19 නේ දැන් මේ අවුරුද්දේ නම් ගක් ඉඳ තියෙනවා ලොකු සම්භාරයක් තියෙනවා එන්න මේ තමයි මාසික වාරිකේ කාලයක් තියෙන වාර්ෂික කොලියන් වාර්ෂික වෙන්නේ ඒක තියෙන ඔය 2017 ඉවරේ ඒ දෙතු ඉරෙන් ගණන් දෙක දෙක හදලා විභාගයක අටක් කරගන්න නේ ගක් ඉඳ කඩ තියෙන දා හරි ප්‍රදර්ශන කුටි නැරඹීමට පැමිණි 200ක් අතකොට මෙතන 200 දාගන්න 25 දෙනෙකු දැක්කන උපකොලකේ විතර කරන්නේ මෙන්න මෙතනින් කවුද
මෙතන ඉන්න අය මම මේ කන්නේ නම් පාටින් ඒකට ඕන තවත් විස්තර එක අවුල් මේ ගහන්නේ වටකර ගිරියක් වගේ මේ නැගලා තියෙන පොඩක් අවුල් අවදිලාස් කුරුදු විදිහ නෙමෙයි ඔන්න මන්නේ නම් කොහොමද ඒකතර නිල් රතු කළු තියෙනවානේ දැන් ඔය 25 නිල් එකටයි තියෙන්නේ රතු එකටත්යි තියෙන්නේ කළු එකටත්යි එහෙනම් මොකද ඒ භාෂා පුති තුනම නැරඹු පිස එහෙමද භාෂා පුති තුනම නැරඹු පිස සිපා ඒක නම් ලේසිනේ නේද තේරෙනවනේ කරන්න පුළුවන් භාෂා පුති තුනම නැරඹු පිස දෙක භාෂාව ප්‍රදර්ශන කුටිය නැරඹු මුළු පිරිස 60ක් වුවද ඔයගල සතු එකනේ සතු එකේ 60යි මේකේ 60යි ඒක ධර්මම මෙන්න මේ හරි මේ රවුමේ 60ක් ඉන්නවනේ එතන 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 ඒක බලන්න 60යි නේද 60ක් වූ අතර ඉන් ඉන් කියන්නේ A 60 ඒ හැටින් 40 දෙනෙක් ගණිත ප්‍රදර්ශන කුටියද කොතනද 40 ඒ හැටින් 40ක් ගණිත මෙන්න මෙතන 40යි ඒක තේරෙනවා ඒ කියන්නේ මේ රවුමටයි මේකටයි ඇටි 40යි නම් මෙතන දැනට 25 මෙතන 15 15 අපිට තේරෙනවද ඔව් ඒ කියන්නේ භාෂා කුටි 60ක් තියෙනවා ඒකෙන් ගණිතේ නඩුවය මේ ඒක අර මේකට කැලලා ගිහින් තියෙනවා මේ කැලේ දෙකේම තමයි 40 මෙන්න මෙතෙන් 15 වෙන 40 නෙවෙයි ඈ ද 45ක් විද්‍යා ප්‍රදර්ශන ආ මේ මේ රතු පාටේ තියෙනවා 45ක් මෙතන ඒ කියන්නේ මේක භාෂා කුටියන මේක විද්‍යා කුටියන මේ දෙකේ 45යි. ඒකෙන් ටිකක් 25කට කැඩිලා තියෙනවා. එතකොට මේ දෙකේම 45යි. ඒතකොට මෙතන 20යි. දෙකටම එක මේ 60 දෙනාමින් ඒ කියන්නේ මේ රතු පාට රවුම් ඉන්න 60 දෙනාමින් 40 දෙනෙක් නිල් පාට රවුම්කට අයිති වෙන ගණිත කුටි ඒ කියන්නේ දැනට 25ක් ඉන්න 15. ඒ 60 දෙනාමින් 40ක් විද්‍යාරවමටයි කියන්නේ රතුපාටරවම 40ක් විද්‍යාව කියන්නේ මේ ටික එතන 40 නම් මෙතන 25යි 40 25 කරනවා 45 25 කරනවා 20යි ඉහත වෙනසක් අහන්න ඔබේ උත්තර පත්‍රයේ පිටපත් කරගෙන අදාළ තොරතුරු එහි දක්වන්න හරිනේ දැක්කෝ ගණිත ප්‍රදර්ශන කුටියේ පමණක් නැරඹූ පිස්ස 30ක් නම් ඒකද මෙතන ගණිත කුටිය විතරයි මෙතන ඉන්න අය අහුවෙන්නේ ගණිත රවුමට විතරමයි අසු එකක් නැහැ කලු එකක් නැහැ මෙතන තමයි තියෙන්නේ එහෙනම් පුළුවන්නේ අර ඉස්සර එක තමයි චුට්ටක් අවුල් තියෙන්නේ හරි ඊට පස්සේ 30ක් නම් විද්‍යා ප්‍රදර්ශන කුටිය පමණක් නැරඹු කේස මෙතන එමගල මෙතන පොඩි අවුලක් තියෙනවා පේනවා මෙන්න මෙතන මේ මෙතන මේ රතුපාටරවම ඉන්නවනේ 60යි 15යි 25යි 40යි එහෙනම් ඔය 40යි නිසා 60යි ඔක්කොම 60ම මෙතන දෙකින් මෙතන කවුරුවත් නැහැ නේද මං කියන්නේ තේරෙනවද මේ මේ රතුපාටරවම ප්‍රදේශ හතරක් තියෙනවා 1යි 2යි 3යි 4යි හැබැයි දැන්ත මේ තුනට 60ක් සෙට් වෙලා ඉවරයි. එහෙනම් මෙතන කවුවත් නැහැ කියලා මෙතන තියෙනවා. ඒ කියන්නේ භාෂා කුටිය පමණක් කවුවත් නම්බර. භාෂා කුටිය විතර නම්බර නැහැ. ඉතල ගණිතයට ගිහිල්ලා එහෙම නැත්නම් භාෂා විද්‍යාවට ගිහිල්ලා භාෂා. ඉස්සලම් භාෂාව බලලා ඉදිරිය ගියයි කවුවත් නැහැ. මෙතන බිංදු ආපහු තේරෙනවා නේද? මේ රවුම 60ක් ඉන්න ඕනේ. මුලින්ම කියලා තියෙනවානේ භාෂා කුටි නැඹුර 60යි කියලා. එතකොට ඒ තොරතුරු දැම්මට පස්සේ දැනටම 60 සෙට් වෙලා ඉවරයි. මෙතෙන්ට කවුවත් නැහැ. දැන් දෙන්නේ.
ඇවිලේ ඊට පස්සේ දැන් අපි මහන්නේ මෙතන පුළුවන් දැන් පුළුවන් නේ මේක තියෙන ප්‍රදේශ 1 2 3 4 5 6 මේක දැන් බිඳුවල 7යි ඔක්කොම දිගටම 200 නම් ඉතින් මේක එකතු කරලා 200 අඩු කරන්න ඕනේ 75යි 15යි 90යි 90 සුදුසු වෙනස්කම් සහිත වෙන් රූප සටහන් නැවත ගන්න සියලු දත්‍රි සටහන් කරනවා. මොකද මේ කියන්නේ මේ ඇත්තටම දැන් මේ මෙතන ඇන්දට මෙතන වැඩක් නැහැ නේ බොරුවක් නෙමෙයි බින්දුවක් දා ඒක නැතුව අඳින්නේ. කොහොමද ඒක නැතුව අඳින්නේ? ඔන්න මෙන්න ගණිත රවුම මෙන්න විද්‍යාව රවුම ඉංග්‍රීසි රවුම මෙතන ගිහලා මෙතනුත් යනවා. ගන්න මෙතන යනවා. මේක ඇඟල් දෙකයි නැත්නම් එකයි කියන එක තමයි ඉතින් අහලා තියෙන්නේ මේ රතු පාට වගේ යන්න දුන්නේ මේ පහලින් නෙමෙයි ඕමෙන් මෙතනින්ම කියන්නේ ඒක තමයි වෙනස්කම් කරන්න කියලා කියන්නේ ඉලක්කම් වල දුක් වෙනසක් නැහැ මෙතන බිඳුව නිසා මේක නැතුව අන්නේ රවුම් දෙන්නේ හරි ඊළඟට එකක් යාමි කියලා තමයි ඉතින් මොකද කරන්නේ හදෝ යම් කි අද නැිනොත් අතකට බලන්න මොකද ඉතිපත් මතක් කරලා මම කොහොම බලලා තියෙන්නේ සිද්ධාන්ත පරිණාම ගැන දේනියන් ගැන කරන්නේ නැහැ නේ මේවා ඉතල එළවන්න යන්නේ ඉතිහාස පත්‍රයේ නම් විතර මහාන ස්පර්ශපෙන් තරංග ඒකත් මතක් වෙන මතක් කරගමු සමහර ප්‍රමේ අහන්නේවත් නැහැ නේ අපිට යාම කියා ගන්න නැහැ කියලා ප්‍රමේ අහගෙනවා කියන්නේ. එහෙනම් අහගෙන කියනනම් ඒක ප්‍රශ්න පත්‍රයේ තියෙනවා හැමදාම ස්පර්ශ වලින් ගන්න. ස්පර්ශ වලින් ගෑරෙනවා. ඔබ ගෑරෙනවා නම් ඒවට කියන්නේ ස්පර්ශ. රූපේ දැකෙන ඕකේ ඉන්ද්‍රිය උත්තේකට පීනා බාහිර ලක්ෂිත සිතෙන් පී කිව්වා පියා ස්පර්ශක දෙයක්. මෙතන ඉඳලා ඔබ මේකයි මේකයි නේද? අනේ එහෙනම් අදහම ඔබලට මතක තියෙන්න ඕනේ අකන්දේ මේ මාස් පාර්ශ්ව දෙකක් ඇඳහම මහා හොඩයක් ගන්න තියෙනවා මොනවද මේ ස්පර්ශක ලක්ෂයේ ඉඳලා එකට කියන්නේ ස්පර්ශ ලක්ෂය ගෑවෙන තැන එතන මෙතන තියෙන දුරයි මේ දුරයි සමාන ස්පර්ශක දෙක දිගින් සමාන ඊට අමතරව කේන්ද්‍රයක ස්පර්ශ ලක්ෂය ගහන මේ 90 වෙනවා ඒක වෙන ප්‍රශ්නයක් ස්පර්ශකයක් ඇඳහම මෙතෙන්ද මෙතෙන් යාරගම මේක 90 ඊළඟට මේම බාහිර ලක්ෂණ මේක යහකරනම මේ කෝණ දෙක සමාන නම් මේ කෝණ දෙකත් සමානයි. වැඩ ගොඩයි ඒක. වැඩ කිද. හරි නේද? හරි. ඒක කොහොමද මොනවද?
ඊළඟ ටේබල් එක තියෙනවා OR OQ OQ මේකත් තියා ගන්න OR මේකත් තියා ගන්න සහ QR මේකත් තියා ගන්න තුන යා කර හරි නේ දැන් මොකද කියන්නේ PQR OR උඩට චතුරස්‍රය බව පෙන්වනවා මේ දැන් කිව්ව මේ ටික නම් ඕනේ ඔක්කොම මේ උඩට චතුරස්‍රය කියන්නේ එකේ ක්‍රම දෙකක් තියෙනවා දෙකයි විලෝම දෙකයි පොඩ්ඩක් එකක් මතක් කරගන්න උඩට චතුරස්‍රය කියන්නේ මේක නිකම් චතුරස්‍රයක් නේ උඩට චතුරස්‍රය කියන්නේ උඩේක මට ලක්ෂ 4 තියෙන චතුරස්‍රයකට කියන රූප චතුරස්‍රය. මේ මේ මුළු අතර තියෙනවන රූපයක් මත. ඒකවල මේකට කියන්නේ රූප චතුරස්‍රය. මේක කම චතුරස්‍රයක් නේ. මේ චතුරස්‍රයේ තියෙන ප්‍රමේය දෙක ඕනෑම මේ මූලට මූල දාලා තියෙන සම්මුඛ කෝණ තියෙනවා. ඒවා එකතු කළාම 180 හැදෙනවා. මේවා එහෙම කියන්නේ බෑ. මේක මේක 80 වෙලා මේක 110 වෙනකොට එතකොට 80යි 110 කියන්නේ 190ක් නේ මේක එහෙම වෙන්නේ නැහැ මේක 80 වුණා මේක අනිවාර්යයෙන්ම 100 වෙනවා හැබැයිස්සම එකතුව 180 හැදෙන්න ඕනේ සම්මුඛෝණ මේ දෙක එකතු කළා 180 හැදෙන්න ඕනේ මේක 95යි නම් මේක 100 85 නේ හරි හරිද හරි ඒක එක දෙක වෘත්ත චතුරස්‍රයේ කොහොම පාදයක් දික් කරුවහම මෙන්න මේකට කියන්නේ බාහිර කෝණය. ඒ බාහිර කෝණය සමානයි අභ්‍යන්තර එයා ළඟම තියෙන එක අභ්‍යන්තර කෝණය. එයාගේ ප්‍රතිවිරුද්ධ කෝණයට සමානයි. මේක 110 නම් මේකත් 110. ওই පැත්තට දික් කරා එහෙම. අතන මේ මම ඒවා මේ කලින්ියවත් දැක්කා කියලා දීලා තියෙනවා මතක් කරගන්න. මේ මේක මෙහාට දික් කරලා තියෙන්නේ මේක තමයි බාහිර කෝණය කියන්නේ. एक समान है अभ्यंतर प्रतिरोध कोण है ඊළඟට ඔකේ විලෝම තියෙනවා යම් කිසි චතුරස්‍රයක් මේක වෘත චතුරස්‍රයක් කියන්නේ වෘතයක් නැහනම් මේ තුන හතරම හරහා යනවා කියලා පෙන්නනවා සමහර මන්නත් පුළුවන් සමහරට යන්නත් පුළුවන් යන්න ඕන නම් සමහරට මෙහිම ලක්ෂ 4 තියෙනවා වොම මේ තුنين යන්න නැත්නම් මේකෙන් යන්න මේ තුنين යන්න නැත්නම් මේකෙන් දැන් මොකද කියන්නේ මෙතන යනවා මෙතනත් යනවා මෙතන යනවා මෙතනත් යනවා කියන්නේ මේ හතරම රූපයක් මත තියනවා කියලා පෙන්නනවා ඒකට කියන්නේ රූප චතුරස්‍රයක් කියලා පෙන්නනවා ඒකට වැඩි පාවිච්චි කරන්න මේ ප්‍රමේය පුළුවන් මොකද මේ කෝණ දෙකක් අරන් එක ජෝඩුවක් අරන් මේකේ මේක එකතු 180 කියලා පෙන්නනොත් වැඩි හරියට ආය අනිත් කෝණ නැහැ එහෙම නැත්නම් ආදැල් දික්කල බාහිර කෝණයක් තියෙනවනම් ඒක සමානයි මේකට කියලා පෙන්නුවොත් ඒත් වැඩි හරියට ඒ සමානයි දී වුණොත් අනිවාර්යයෙන්ම මේකේ මුත්තේ ඇඳක් නැතත් මේකෙන් මුත්තේ කමින්න පුළුවන්. මේක තමයි වැඩි පාර්ශ්වය. බාහිර කෝණය සමානයි මේකෙත් පුළුවන්. මේ දෙක එකතු 180 මේ දෙක එක මේ දෙක එක මේ දෙක. දැන් මේක නම් මම කියන්නේ මේ ප්‍රමේය කියන්නේ. හරිද? මේ බලන්න. PQOR PQOR උදිතතරශයක් කියන්නේ ඉන්නේ හරියටින් එක. එළන්නේ මේක අපි අඳන්නේ ස්පර්ශකයක් ඇඳපු ගමන් කේන්ද්‍රය ගන්න මේ 90යි. මේ 90 වෙනවා. මෙතනත් අරය මේකත් 90යි මේකත්. ඉතින් මේ චතුරස්‍රයේ මේක 90යි. මේකත් 90යි. ඒ දෙකේ 11 180යි. එහෙනම් චතුරස්‍රය. එහෙම නැත්නම් මේක 90යි මේක 90යි බාහිර කෝණය. ඒකම පුළුවන්. මේක A කියලා ගත්තා. මේක b කියලා ගත්තා. මේ 90යි. ඇයි? අරේ සහ ස්පර්ශක අතර කෝණය මේ 90යි අරේ සහ ස්පර්ශක මේ කෝණය මේකට සමානයි. එහෙනම් තියෙනවා. ඕම තියෙන්නේ මේ කෝණය බාහිර කෝණය මේකට සමානයි. මේක 90යි. මේකත් 90යි. එහෙනම් බාහිර කෝණය අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණය සමාන නම් ඒකත් චතුරස්‍රය. එහෙනම් නැත්නම් මේකේ මේක එකතු 180 වෙනින්ද ඒක ප්‍රතිචතුරස්‍රය. ඒ 90 90 ඉඳලා ඉන්නේ. දැන් නේද?
ඔන්නයි ඉගෙන හඳුන. මේක b අරගෙන a සමානයි 90යි ආර්ය සහ ස්පර්ශක කරපෝනේ b සමානයි 90යි ආර්ය සහ ස්පර්ශක කරපෝනේ දෙකේ උත්තර. A sama dengan y, area lambat y spasi tiga lima meter. B sama y, kita dapat A sama anda. Kita keluar. A dan B, angsanya itu sih asuhan. Enak. Nek aturase, kemudian aturase, nekat tanuai, mengakhiri. Nek itu tuh kesila soal ini sambung pola, juga yang paripurna kan itu nek itu aturase. Kemudian sa, P, Q, O, R, itu aturase. Itu lihat. අමක කොන යුගලය පරිපූර්ණක නිසා පරිපූර්ණකයි කියන්නේ 112 180 වෙනවා කියන එක තනි වශයෙන් අනුපූරක කියන්නේ 112 90 වෙනවා කියන එක තනි වශයෙන් Q P R S S G Kita lakukan kalau dia UPR yang X ni saja, USR yang X kan, US, apa lagi?